අම්බරුවෝ මට බෑ ලොකු සර්. අම්බරුවෝ මට බෑ ලොකු සර්. අල කොලේ ඉරක හුජ්ජ මෝරලාවත් නැති ගහන මුන්ගේ අහවල් ගිජ්ජ. උන් හිතන උන්ට අකොම වගේලු හපල කරන කජ්ජ. හැම තිස්සෙම ඕන උන්ට එකලු සාජ්‍ය. පන්ති අස්සේ වෙන්න හිතනව ගන්නවල 70 අම්බරු 70. ලොකු සර් මං ටීචර් මුන්ගේ පන්තියේ අද පාඩම හෙළවහර තේරෙන්නේ මට මුන්ට පොවන්නද කොහොම ඉවසන්න බෑ තව මුන්ගේ කන් කරචල. ලොකු සර් මං ටීචර් මුන්ගේ පන්තියේ අද පාඩම හෙළවහර තේරෙන්නේ මට මුන්ට පොවන්නද කොහොම ඉවසන්න බෑ තව මුන්ගේ කන් කරචල. ගබ්බ මුත්ත නත්ත පනත කිත්ත කිරිත කිරි කිත්ත කෑවේ පොළොස් කොස් සල්ල බතල කොරකම් පිට්ටු නෑ කාලේ ටික් බෙලක්ට පට්ට පිට්ටි තෝබු ගූලි එක්ක කොත්තු මේව කලම ඒකයි ඉන්නේ මෝවි අත්තු බප්පු ඊලිලි උදේබ ගොයි ඇඩය ගත්ත කොටන්නාව බිල්ලි යන්න තන්නි අයම පෙරළුවේ පස් ගොඩට ඇන්නෑව පට්ටරාල අඹරුව දාල මඩ කෙරුව ලියද්ද පෑව අඩ හැරය උන් කෙරුව පෙළ හැරයේ. ලොකු සර් මං ටීචර් මුන්ගේ පන්තියේ අද පාඩම හෙළවහර තේරෙන්නේ මට මුන්ට පොවන්නද කොහොම ඉවසන්න බෑ තව මුන්ගේ කන් කරචල. ලොකු සර් මං ටීචර් මුන්ගේ පන්තියේ අද පාඩම හෙළවහර තේරෙන්නේ මට මුන්ට පොවන්නද කොහොම ඉවසන්න බෑ තව මුන්ගේ කන් කරචල. උපිඩද මහ පිඩ ඉඳවා ඇහැදිදි මහ පිරිතික ආවේ ඔක්කොම එක කයියට නෑ කරේ වැඩ කාසි පන්න මට ආවේ රොත්තම පයින් ගොන් කරත්තෙන් ගොයි ඇම්බියෝ අරන් ආව කයි බත ඉඳ කොල්ල පත කෙහෙල් තොලේ ගඟ ඔගල ගහල ගගුල රොකොල බොන්නු වතුල ගබලේ තොරු මෙට නෑ නෑ පෙන්නන්න ඒ සුන්දර දසුන. ලොකු සර් මං ටීචර් මුන්ගේ පන්තියේ අද පාඩම හෙළවහර තේරෙන්නේ මට මුන්ට පොවන්නද කොහොම ඉවසන්න බෑ තව මුන්ගේ කන් කරචල. ලොකු සර් මං ටීචර් මුන්ගේ පන්තියේ අද පාඩම හෙළවහර තේරෙන්නේ මට මුන්ට පොවන්නද කොහොම ඉවසන්න බෑ තව මුන්ගේ කන් කරචල. යක්කනි පොත් දැන් එළියට ලියපන් තේරුම් විග විග හට උප්පඩ ගොයන් අහුර බොල මහ පිට මුල්ම ගොයන් මිට අලු මුසාව උදේ ආහාරේ ගගුල කීවේ වතුර ගඟ රතු පකුල තේ වතුර බලු කකුල කෝපි වතුර බෝල අත්ත කමට අතු ගාන ඉඳලා අක්කම කීවේ උදව්වට ගොයි ඇම්බි ගෙවිලි ගොයි හැඩයා ගොයියා කොටනාව උදන පැල්ලියඳා තකුල යතර කාන කල තොර කැන්දද දද ඇම දඩිය බල මතද අව්ව. අම්බරුවෝ තොපි වගේම ගොන් 70 පට්ටරරාල පාලකය මං වාගේ ගොන් රැලක. අම්බරුවෝ තොපි වගේම ගොන් 70 පට්ටරරාල පාලකය මං වාගේ ගොන් රැලක. ලොකු සර් මං ටීචර් මුන්ගේ පන්තියේ අද පාඩම හෙළවහර තේරේ මට මුන්ට පොවන්නද කොහොම ඉවසන්න බෑ තව මුන්ගේ කම් කරචකයි. ලොකු සර් සැර වැඩිද මන්දා ලොකු සර් සැර වැඩිද මන්දා.